Hi, welcome back to Everything with Sapna. ඉතින් ඔන්න Everything with Sapna YouTube channel එකකින් අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ අලුත් විදිහේ වැඩක් ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මගේ channel එක ඔස්සේ ගොඩාක් ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ වෙනකොට ingredients review. නමුත් මම මුලින් ඉඳලම plan කරගෙන හිටියේ ඇත්තටම ingredients review විතරක් ගේන්න නෙමෙයි. ඉතින් ඔන්න දැන් අලුතෙන් chance එකක් ඇවිල්ලා තියෙනවා මට මේ pandemic තත්ත්වය චුට්ටක් control වෙලා තියෙන නිසා ඊටමත් පරිස්සමට ගිහිල්ලා මගේ hair color එක ආපහු change කරගන්න. ඉතින් අද වීඩියෝ එකකින් මම අරන් එන්නේ මම මේ දේවල් කරේ කොහොමද කියන එක. මං හිතන අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේකට කැමති වෙයි කියලා. ඒ වගේම hair color එකක් අලුතෙන් දාගෙන ඉන්න කෙනෙකුට මේක ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් අපි පමා නොකර බලමු මේ දේවල් සිද්ධ වෙන්නේ කොහොමද කියලා. Hi, ඉතින් ඔන්න අද ඉස්සෙල්ලාම අපි ආවා අපොයින්ට්මන්ට් එකක් දාලා තිබුණා මම. මගේ කණ්ඩේ කලර් එක චුට්ටක් වෙනස් කරගන්න ඕනේ කියලා හිතෙච්ච නිසා ඉතින් සලන්න ළඟට ඇවිල්ලා ඉන්නේ. එහෙනම් ඉස්සෙල්ලාම මේ වැඩේ කරගෙන ඉමු. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ Salon Lamondo Kandy. ඉතින් මෙතනින් තමයි මගේ hair color එක change කරගන්න හදන්නේ. ඉතින් salon එකට ඇවිල්ලා මුලින්ම මම කරේ මගේ කොණ්ඩේට දාන්න ඕන මම ආසම color code එක select කරගන්න එක. මේ salon එකේ පාවිච්චි කරන ප්‍රධානම brand එකක් තමයි L'Oreal එකේන Professional series එක. ඉතින් මම අවශ්‍ය color code එක select කරගත්තේ L'Oreal එකේ Professional series එකෙන්. එතකොට දැන් ඔයගොල්ලන්ට පේන්නේ මගේ කොණ්ඩේ දැනටමත් තියෙන තෙල් කුණු දුවිලි ඉවත් කරලා මගේ කොණ්ඩේ color කරන්න සුදුසු තත්යකට පත් කරගන්න ඒ අවශ්‍ය steps ටික කරන විදිහ. ඉතින් hair color එක select කරගන්නකොට මම හැම වෙලාවකදීම උත්සාහ කරේ මගේ skin color එකට ගැලපෙන. ඒ වගේම මගේ hair එකේ තියෙන ඒ natural color එකත් එක්ක ලස්සනට blend වෙලා යන artificial ගතියක් නැති හොඳ professional look එකක් දෙන color එකක් මගේ hair එකට add කරගන්න. ඉතින් මගේ අවශ්‍යතාවය සහ ආසාව අනුව මගේ කොණ්ඩේ හදාගන්න ඕන වෙච්ච නිසා මම ඩිසයිඩ් කරා මගේ කොණ්ඩේ යට කොටස විතරක් චුට්ටක් බ්ලීච් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ කොණ්ඩේ ලේයර් එකක් ඇර ලේයර් එකක කොණ්ඩේ යට කොටස පමණයි මේ විදිහට බ්ලීච් කරන්නේ. ඉතින් අද දවසේදී මේ process එකේදී L'Oreal Professional series එකේ එන L'Oreal Smart Bond කියන ඒ treatment එකත් අවශ්‍ය අවස්ථාවන් වලදී පාවිච්චි කරලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ L'Oreal Professional Smart Bond කියන treatment එකෙන් වෙන්නේ මෙවැනි අවස්ථාවල් වලදී අපේ hair එකට වෙන damage එක අඩු කරන එක. ඊට අමතරව අපේ කොණ්ඩේට හොඳ shine එකක්, smooth ගතියක් අපිට ලබා දෙනවා. ඉතින් hair එක නැවත වතාවක් wash කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ hair එකේ උඩ කොටසේ සහ යට කොටසේ තියෙන වෙනස කොහොමද කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට පේන්නේ ඒ colors මගේ කොණ්ඩේට දාන්න යන colors ready කරගන්න විදිහ. ඉතින් මම අද දවසේදී පාවිච්චි කරලා තියෙන color codes මොනවද කියලා ඔයගොල්ලන්ට බලා ගන්න description box එකේ මම වැඩි විස්තර විදිහට දාන්න. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මම දාපු color codes මොනවද කියලා description box එකට ගිහිල්ලා බලා ගන්න. ඉතින් මේ ඔයගොල්ලන්ට පේන්නේ ලේයර් එකක් ඇර ලේයර් එකක ස්ට්‍රිප් සිලෙක්ට් කරගෙන highlight එක දාගන්න විදිහ. ඉතින් මේ පාවිච්චි කරලා තියෙන color codes වලට boosters එකතු කරලා ඒ දේවල් apply කරාට පස්සේ මට අවශ්‍ය වන result එක ගන්නට හැකි වෙන පරිදි වෙනස් කරලා තියෙනවා. ඉතින් ඒ දේවල් එකතු කරපු ප්‍රමාණවල් ඒ එකතු කරපු boosters වල codes ඒ දේවල් නම් මම ඇත්තටම දන්නේ නැහැ. ඉතින් වැඩි විස්තර අවශ්‍ය නම් ඔයගලන්ට පුළුවන් salon එකට call එකක් දීලා ඒ පිළිබඳව අහලා දැනගන්න.
එතකොට දැන් ඔයගොල්ලන්ට පේන්නේ මේ විදිහට highlight color එක add කරාට පස්සේ අපි කලින් අතහැරපු hair layers වලට ඊළඟ color එක add කරගන්න විදිහ. ඉතින් මේ විදිහට මේ පාවිච්චි කරලා තියෙන කලර්ස් වල කම්බිනේෂන් එක ඩිසයිඩ් කරන්න මගේ hair එකේ මොන මොන තැන් වලටද මේ දේවල් ඇප්ලයි කරන්න ඕනේ කියන එක ඩිසයිඩ් කරන්න මට ගොඩාක් ලොකු සපෝට් එකක් මෙතනදී ලැබුණා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේන්නේ මේ ලයිට්නින් ප්‍රොසෙස් එක ස්පීඩ් අප් කරන්න හීට් එක පාවිච්චි කරන විදිහ. ඉතින් මේ වගේ දෙයක් ඔයා යම්කිසි තැනකින් කරගන්න බලාගෙන ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ප්‍රොෆෙෂනල් සැලෝන් එකකින්ම කරගන්න එක වඩා වැදගත් වෙනවා. ඒකට හේතුව තමයි මේ වගේ ස්ටෙප්ස් අපි අනවශ්‍ය විදිහට වැඩි හීට් එකක් පාවිච්චි කිරීම තුළින් එතකොට වැඩි කාල සීමාවක් මේ විදිහට හීට් කිරීම තුළින් අපේ කොණ්ඩෙට ඩැමේජ් එකක් ගේන්න හැකියාවක් තියෙන එක. ඉතින් මම කලින් වතාවෙත් මගේ කොණ්ඩෙට හයිලයිට් එක දාගත්තේ මේ සැලොන් එකෙන්මයි. ඉතින් ඒ ඇතිවෙච්ච විශ්වාසය නිසාම තමයි මේ වතාවෙත් මම මෙතෙන්ට එන්න ඕනි කියලා ඩිසයිඩ් කරේ. ඉතින් මම මෙතනදිම ඔයගොල්ලන්ට මතක් කරන්නම් මේක කොලැබොරේෂන් වීඩියෝ එකක් නෙමෙයි. මගේ කැමැත්ත මත තමයි මේ වගේ වීඩියෝ එකක් අද ඔයගොල්ලන්ට අරගෙන එන්න ඩිසයිඩ් කළේ. ඉතින් මේ තියෙන්නේ මගේ කොණ්ඩේ ෆයිනල් ලුක් එක. ඉතින් මම නම් මේකට ඇත්තටම හරිම කැමතියි. මට ඕන විදිහටම මේ වැඩේ සිද්ධ වුණා. එතකොට ඕගොල්ලෝ මේ ගැන මොනවද හිතන්නේ කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි දැන් මම මේ ඉන්න තැන, ඒ කියන්නේ මම මේ වීඩියෝ එක අරන් තියෙන තැන හොඳට හෙවන තියෙන තැන. එතකොට දැන් ඔයගොල්ලන්ට මේ පේන්නේ හොඳට ඉරේලිය වැටෙන තැනකට ගියාට පස්සේ මගේ කොණ්ඩේ ඒ කලර් එක පේන විදිහ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ දෙකේ ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවා කියලා. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක ගොඩක් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් මේ අවස්ථාවේදී මම විශේෂයෙන්ම තෑන්ක් කරන්න ඕනේ Lamondo එකේ මිස්ටර් අමිල ඇතුළු ක්‍රූ එකට මට මේ විදිහට මේක වීඩියෝ කරගන්න chance එකක් දුන්නට. ඒ වගේම මං හිතපු විදිහටම මං කැමති විදිහටම මගේ කොණ්ඩේ ඒ තියෙන hair color එක නැවතත් change කරගන්න ඒගොල්ලෝ ගොඩක් help කරාට. ඉතින් thank you so much. ඒ වගේම තමයි ඕගොල්ලන්ටත් මේක ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. එහෙනම් දිගටම මේ වගේ වීඩියෝස් බලන්න. දිගටම මේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර මේක share කරන්න, like කරන්න, subscribe කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දවසකින් එනකන් ඔයගොල්ලෝ පරිස්සමට ඉන්න. Bye bye, see you guys.